Hello. අද වීඩියෝ එකත් ප්‍රී මෙනොපෝස් මෙනොපෝස් නිසා ස්ට්‍රෙස් වෙලා ඉන්න ලේඩීස්ලට ඇත්තටම මම කියන්න යන්නේ ඔයාලා කෑම වර්ග චූස් කරද්දී චූස් කරන්න නැචරල් ෆුඩ්. මොකද ඒක මම කියන්න හේතුවක් තියෙනවා, අපි ගොඩාක් දැන් යූස් වෙලා ඉන්නේ ප්‍රොසෙස් ෆුඩ් වල, ෂුගර් ඇඩ් කරලා තියෙන, කෙමිකල්ස් ඇඩ් කරලා තියෙන ජංක් ෆුඩ් වලට. ඉතින් ඒවා කන්නේ නැතුව ඔයාලට කන්න පුළුවන් 100 years ago, ඒ කියන්නේ අපේ පරණ මුතුන් මිත්තෝ කාපු අල බතල, මැල්ලුම් වර්ග, කෝස් දෙල්, පොලොස්, අන්න ඒ වගේ දේවල් වලට යන්න. ඒ වගේ දේවල් කාලා අපේ අය ගොඩාක් ශක්තිමත්ව හිටියා. ඒ වගේම එයාලා මාර හෙල්දි දැන් ඉන්න අයට වඩා. ඇත්තටම ඒවා ලොකු ගානකුත් යන්නේ නැහැ ඒවට. ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඔයාලට ප්‍රිපෙයාර් කරගන්න. මම පොඩි උදාහරණයක් දෙන්නම්. බතල ගත්තොත් බතල තැම්බෙන්න යන්නේ විනාඩි 5ක් 10ක් වගේ පොඩි කාලයක් ඇත්තටම. ඒක ඔයාලට යූස් කරන්න පුළුවන් බ්‍රෙක්ෆාස්ට් වලට. බ්‍රෙක්ෆාස්ට් වලට යූස් කරද්දී ඒකට ඇඩ් කරන්න 2 eggs. ඒ හොඳටම ඇති බ්‍රෙක්ෆාස්ට් එකට. ඉතින් අන්න ඒ වගේ කෑම, ඊට පස්සේ කොළ කැඳ වර්ග, ඒ වගේ දේවල් කන්න try කරන්න, natural food. ඔයාලට කන්න කියන්නේ මම natural food. ඉතින් you can do it.